Kombuwa production. ඈ කවුද අර ගාල කඩාගත්ත හරක වගේ දුවන්නේ? මේ යකා හරියට දුවන් එන්නේ එහා ගෙදරක කියලා මා බලන් එනවා වගේනේ. පුදුම වේගයකින් දුවන් එන්නේ. ඉන්න බෑ, වොෂ්රූම් එක කොහෙද දන්නේ නැහැ තියෙන්නේ. ආ නතන ඇන්ටි කෙනෙක් ඉන්නවා. ආ බලන්න. ඇන්ටි ඇන්ටි ඒ වොෂ්රූම් එක නැද්ද? හරි මම පොඩි හදිස්සියක්. වොෂ්රූම් එකක් නම් මං දන්නේ නෑ මහත්තයෝ. එහා පැත්තේ ලැප් එකක් නම් තියෙනවා. ඇන්ටි ඔව් ඔව් ඒකත් තමයි. මොකක්ද වෙලා ඒ ළමයට? ඇන්ටි කොහෙද තියෙන්නේ කියනවා. හදිස්සිය. අන්න කොල්ලෝ එහා පැත්තේ තියෙනවා. කරගන්න ඕන වැඩේ ගිහිල්ලා කරගන්න. අම්මෝ මේ වෙලාවේ හැටියට ඒක හරි කමක්. ඔව් ඇන්ටි මං ඈ ඉක්මනට ගිහින් එන්නම්. ඒක යකා ගෙදරට යන්නේ ඔත්තන. අපෝ. කොල්ලට ලැප් එක හරි ගියාද දන්නේ නෑ. මහත්තයට කියන්න ඕන ඕක ටිකක් මොඩිෆයි කරලා ගන්නේ කියලා. අම්මට ඇන්ටි ඇන්ටි මොකෝ කොල්ලෝ ඒ පාර? ඇන්ටි ඇන්ටි ෂොපින් බෑග් එකක් නැද්ද? ෂොපින් බෑග් එක මොකටද ළමයෝ මෙච්චර මේ ලැප් එකක් තියෙද්දි? ඕකට ගිහින් වැඩේ කරගන්නකෝ. අනේ ඇන්ටි මගේ ෆෝන් එක වැටුණා ඇන්ටි. මල්ල කෙළියයි. දැන් ඉතින් කරන්න දෙයක් නෑ කොල්ලෝ. අපි විතරයි ඕකට කක්ක කරන්නේ. වෙන කවුරුත් එන්නේ නෑ. බය වෙන්න දෙයක් නෑ කොල්ලෝ. දැන් ඉතින් මොනා කරන්නේ? ඉතින් ඔහොම තියෙන අපරාධයක් අප්පා ෆෝන් එක. මං යනවා එහෙනම් ඇන්ටි. අපේ මහත්තයා අපේ මහත්තයා පොඩ්ඩක් එනවකෝ මිනිහෝ මෙහාට. මොකෝ මොකෝ බෙරිහන් දෙන්නේ? මෙන්න මේ ලැට් වල ඇතුලේ ෆෝන් එකක් තියෙනවා. පොඩ්ඩක් අත දාලා ගන්නකො මිනිහෝ මේක. උඹ කියයි මං එපා ඔය ලැට් වල අස්සට අත දාන්න. මෙන්න මේ ෆෝන් එක අරන් ගිහිල්ලා උගස් තියමු. දැන් ඉතින් පාවිච්චි කරන්නත් බැහැනේ. පුදුම යකෙක් නෑ යකෝ මූ. අපි ලැට් එකට කක්ක විතරයි කරන්නේ. දැන් එන්නම් හත් කළා මේ කහ පාටයි. රත්තරන් වගේ. ඩෝනේ ලැට් එක ඇතුලේ ෆෝන් එකක් නෑ මං හිතන්නේ වල ඇතුලට ගිහිල්ලාද කොහෙද? දැන් හරි. ඔය කියන්නේ නැති වෙයි දැන්. මෙහෙට අත දාලා ගන්න. මොකද්ද මිනිහෝ කිව්වේ? ලැට් එකේ ෆෝන් එකක් නෑ. ඔය තියෙන්නේ මොකද්ද එතකොට? අනේ අපෝ මේ තමුසෙට ෂොපින් බෑග් එකක් ගෙනත් දෙන්න ඕනද? අත බලන් ඉන්නවා මං මේක අත දාලා ගන්න. මොකද්ද කරන්නේ ඕක ඇතුලේ ඉක්මනට එනවා. ආ අපි මේක උගස් තියලා කීයක් හරි හොයාගමු. අත වහගන්න ඕයි. මේකෙන් මට YouTube TikTok කරන්න ඕන. තමුසෙල වගේ නාකින්ට මොන TikTok YouTube ද මනුස්සයෝ? ඔන්න ඕක ගිහිල්ලා විකුණගෙන කීයක් හරි හොයාගමු. ඔය රත්තරන් වගේ තියෙන නිසා විකුණ ගන්න නෑ කි හොඳ ගානකට. විකුණන්න මං කියන්නේ උඹට විකුණන එක. මං ගිහිල්ලා ඕන නම් උගස් තියන් එන්නම් මේක. විකුණන්නේ නම් නෑ ආයේ. 1 hour later. Aunty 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 අත්තලා මේ කොල්ලා ආයිත් ඇවිල්ලානේ. මේ මං මේ ෂොපින් එකකට තරම් ගාම මගේ ෆෝන් එක අරන් යන්න. කො ෆෝන් එක තියෙනවද? පොඩ්ඩක් ඉන්න මං හිතන්නේ කොල්ලෝ ඒක ලැට් වලට වැටිලා. ඈ ලැට් වලට වැටින්නේ කොහොමද? මං වතුර ගැහුවෙත් නෑනේ. මේ ගෑණි ඈ ලැට් කඩේ තිබ්බ මගේ ෆෝන් එක දීපන් කළු පාර බැක්කවට දාපු. මගේ කෙල්ල වැලන්ටයින් එකට අරන් දීපු ෆෝන් එක යකෝ. අයියෝ අයියෝ බේර ගන්නෝ..